අයිබෝන් සුබෝදෑසනක් වේවා කියලා ඔබට ප්‍රාර්ථනා කරනවා. අපි අද මේ උදා වී තිබෙන දවසේ පුවත්පතට අවධානය යොමු කරමු. යනුව සැප්තැම්බර් මාසේ 28 වෙනි අඟහරුවාදාව. බලද්දී ජාතික පුවත්පත් විවිධාකාරයේ ප්‍රධාන සිරස්තල දකින්නට පුළුවන්. ඒ අතරින් අපි උපුටා ගන්නට සූදානම් වෙනවා මෙන්න මේ කාරණාව පිළිබඳව කැබිනට් මණ්ඩලය ඊයේ පාස්වරුවේ රැස්ුණා. ඉන් අනතුරුව ගත්තු තීන්දුව තීරණ දිහා කවුරුත් බලාගෙන බලාපොරොත්තු වෙන්න හිටියේ මේ මොනවද කරන්න යන්නේ විශේෂණ අත්‍යවශ්‍ය භාණ්ඩවල ආහාර මිල පාලනය පිළිබඳව ආහාර මිල වැඩි වේවිද නැද්ද කියන කාරණාව පිළිබඳව ඒ අනුව අද පුවත්පත් වාර්තා කරනවා. මව්බිම පුවත්පත් එහෙම වාර්තා කරලා තියෙනවා. සහල් උපරිම මිල ගැසට්ටුව අහෝසි මෙට්‍රික් ටොන් ලක්ෂයක් ආනයනයට කැබිනට් අනුමැතිය. කිරිපිටි පාම්පිටි ගෑස් සිමෙන්ති මිල තීරණය පසුවට කියලා තමයි වාර්තා වෙන්නේ. ඒ අනුව මේ සහල් පාලන මිල ඉවත් කිරීමත් එක්ක අද පුවත්පත එහෙමත් වාර්තා කරලා තිනවා. සහල් පාලන මිල ගැසට්ටුව හකුලා ගන්නේ. අනිකුත් භාණ්ඩ මිල ගැන තීරණයක් නැහැ. ගැසට් එක හකුලා ගැනීම පමණක් නෙවෙයි පිටරටින් ගෙන්වීම පිළිබඳවත් අවධානය යොමු වෙලා තිනවා. බඳුළු ගුණවර්ධන වෙළඳ අමාත්‍යවරයා විසින් කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කර තිබෙන යෝජනාවට ඊයේ කැබිනට් අනුමැතිය හිමි වී තිබෙන බව සඳහන් වෙනවා. සහල් කිලෝග්‍රෑම් මෙට්‍රික් ටොන් ලක්ෂයක් ආනයනය කිරීම සඳහා තමයි මෙලෙස අනුමැතිය හිමි වූ බව කියන්නේ. දැන් පහුගිය කාලෙත් මේ විදිහට ආනයනය කිරීම සඳහා සූදානමක් තිබුණා. ඉන්පස්සේ නැවත වතාවක් එය හකුලා ගැනීමකුත් අපට දකින්නට පුළුවන් කමක් තිබුණා. කෙසේ හෝ වේවා දැන් නැවත කතා බහකට ලක් වෙනවා. මොකද කෘත්‍රිම ලෙස මිල ඉහළ නැංවීම ඉහළ යාම පාලනය කිරීම සඳහා මෙලෙස කටයුතු කළ යුතු වනවා කියන එක තමයි වෙළඳ මාත්‍ය බාන්දුල ගුණවර්ධන මහතාගේ අදහස බවට පත් වෙලා තිබෙන්නේ. ඒ අතරේ අර වැඩි වෙනවයි කියලා කියපු ජීවන වියදම් කමිටුව විසින් වැඩි කිරීමට නිර්දේශ ඉදිරිපත් කරලා තිබ්බ භාණ්ඩ පිළිබඳව ඊයේ තීන්දුවක් ගෙන නැති බව වාර්තා වෙනවා. එය ඉදිරියේදී සලකා බැලීමට නියමිත බව ප්‍රාර්භෝගික ජනතාව පැත්තෙන් සුබදායි පණිවිඩයක් කියලා අප විශ්වාස කරනවා. ඒ උවත් ඒවායේ තිබෙන හිඟ පිළිබඳව අවධානය යොමු වෙනවා නම් වඩාත් වැදගත් කියලා අප විශ්වාස කරනවා. මේ වන විට වෙළඳපොලේ සහල් පිළිබඳව තියෙන ගැටලුව හිඟය එය පාලන මිල ඉවත් කරලා ආනයනය කිරීමෙන් පියවන්නට පුළුවන්ද? ඊළඟට කිරිපිටි පිළිබඳව ඇති වී තිබෙන ගැටලුකාරී තත්ත්වය දිගින් දිගටම කිරිපිටි ගෙන්වන සමාගම් මිල වැඩි කරන්න ඉල්ලනවා. පමණක් නෙවෙයි දේශීය කිරිපිටි සමාගම් පවා දැන් වැඩි මිලක් බලාපොරොත්තු වෙන බවක් පෙනෙන්නට තිබෙනවා. ඉන්පස්සේ ගෑස් පිළිබඳව ප්‍රශ්නය මේ සිමෙන්ති නෑ කියලා කියනවා වෙළඳපොළට ගියාම මේ ආදී ගැටලු ගණනාවකට ඒවැයි මිල වැඩි නොකලත් වැඩි මිලට හෝ ගන්න නෑ කියලා ඇතැම් පාරිභෝගික ජනතාව මැසිවිලි නගනවා. එවැනි තත්ත්වයක් තමයි ඒ සම්බන්ධව තියෙන්නේ. අද අපි දිවයින පුවත්පත ගබු දිවයින පුවත්පතත් ප්‍රධාන සිරස්තලයේ වාර්තා කරන්නේ මේ කාරණාව. ගැසට් නිවේදනය අවලංගු කරයි සහල් පාලන මිල ඉවතට මෙට්‍රික් ටොන් ලක්ෂයක් ගේන අවසර කිරිපිටි ගෑස් සිමෙන්ති පාම්පිටි මිල තීරණේ ජනපති පැමිණි පසු දැම්ම නෙමේ ජනාධිපතිවරයාගේ පැමිණීමත් එක්ක ඒක තීරණය කරනවා කියලා ඔවුන් වාර්තා කරනවා ඒ දිවයින පුවත්පත. ඉන් පස්සේ අපි අවධානය යොමු කරන්නට ඕනේ ලංකාදීප පුවත්පතේ ප්‍රධාන සිරස්තලය වෙතයි. මොකද ලංකාදීපේ වාර්තා කරනවා දැන් අද 20 වෙනිදා 28 වෙනිදා ඉන් පස්සේ පළවෙනිදා ඉඳලා නැවත වතාවක් රට විවෘත වේවි කියලා බලාපොරොත්තුවකින් ඇතැම්මයි ඉන්නේ. රාජ්‍ය පෞද්ගලික සියලු සේවකයෝ පළවනදා සිට වැඩට පිරිසක් උදේ 9ට තව කොටසක් උදේ 10ට දුම්රිය බස් සේවා පටන් ගනී. ලබන මාස පළමු වෙනිදා රට සාමාන්‍ය පරිදි විවෘත කර සියලුම රාජ්‍ය සේවකයන් සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේදවලට අනුව සේවයට කැඳවීමට රාජ්‍යය තීරණය කර ඇති බව අද ලංකාදීප ප්‍රධාන සිරස්තලයෙන් වාර්තා කරන්නේ. මේ අතර පෞද්ගලිකාංශයේ සේවකයන්ද ලබන මාස පළමු වනදා සිට සාමාන්‍ය පරිදි කැඳවීම සඳහා අවසර ලබා දීමට රාජ්‍යය තීරණය කර තිබේ කියලා කියනවා. දැනටත් ඇතැම් අය කියන කතාව තමයි සාමාන්‍ය පරිදි ඔක්කොම වෙනව නේද කියලා. ඒ වුණාට යම් ප්‍රමාණයක් දැන් ඇදිරි නීතියක් නිරෝධාන ඇදිරි නීතියක් ක්‍රියාත්මක වෙනවා කිව්වට සැලකිය යුතු පිරිසක් මහමග ඉන්නකොට නගරබද්ධව ඉන්නකොට කාර්යාලවලට යන්නේනකොට එය බැලූ බැල්මට පෙනෙන්න තිබුණාට තවමත් සැලකිය යුතු පිරිසක් රාජකාරී කටයුතු නිවසේදලා කරනවා. කාර්යාලවලට පැමිණෙන්නේ නැහැ. නමුත් ඉදිරි කාලයේදී පළවෙනිදායින් පස්සේ රාජ්‍ය පෞද්ගලික දෙයන්ශේම සේවකයෝ රාජකාරී සඳහා කැඳවීමේ සූදානමක් තිබෙන බව වාර්තා වෙනවා. මේදී ප්‍රධාන තැනක් ගන්නවා ප්‍රවාහනය කියන කාරණාව. ඒ අනුව ඒ පිළිබඳව මාර්ගෝපදේශ මේ වන විට සැකසෙමින් පවතිනවා. නිර්දේශ ජනාධිපතිවරයා වෙතත් ඉදිරිපත් කරලා තිබෙනවා. කොවිඩ් කමිටුව මගින් විශේෂඥයින් මගින් මේ පිළිබඳව සලකා බැලීමෙන් අනතුරුව ඒ පිළිබඳ මාර්ගෝපදේශ ඉදිරියේදී නිකුත් කිරීමට නියමිත බව තමයි තොරතුරු වාර්තා වෙන්නේ.
ඉන් පස්සේ දැන් මේ රට විවෘත කිරීම අද පුවත්පත ගෙනෙන වාර්තා දෙකක් එක ළඟ තියෙන වාර්තා දෙකක් වෙත අපි අවධානය යොමු කරනවා. එකක් තමයි රට විවෘත කළ පසුවත් පවතින සෞඛ්‍ය මාර්ගෝපදේශ වළංගුයි. සෞඛ්‍ය මාර්ගෝපදේශ වලින් 99%ක් තවදුරටත් ක්‍රියාත්මකයි. මේ එක පුවතක්. ඒ එක්කම එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතා උපුටා දක්වමින් වාර්තාවක් තියෙනවා. ඩීසල් ආවේ නැත්නම් ඇඳරි නීතිය දිගු වේවි කියලා තමයි එතුමා ප්‍රකාශ කරන එක දින කිහිපයකට පෙර ආතු කියපු කතාවක් මේ රට විවෘත කරාවි කියලා බොහෝ කරුණු ඉදිරිපත් වෙනකොට බොහෝ දෙනා බලාපොරොත්තු දල්වාගෙන ඉන්නකොට මේ කාරණාව අපි දකිනවා අද ලංකාදීපෙත් තියෙනවා ඩීසල් ඔක්තෝබර් 1 වෙනිදා වන විට නාවුත් ලොක්ඩවුන් කාලය දික් කරන්න වේවි කියලායි එහි සඳහන් වෙන්නේ. කෙසේ වෙතත් එතුමා එවැනි කාරණාවක් මතු කරනවා අපට දකින්නට පුළුවන්කම තිබෙනවා. නමුත් මේ වන විටත් රාජ්‍ය පැත්තෙන් පැහැදිලි ප්‍රකාශයක් මේ තෙල් පිළිබඳව ගැටලුවක් ගැන හෝ එවැන්නක් පිළිබඳව වාර්තා කරන්නේ කෙසේ වෙතත් මහ බැංකුව මේ පිළිබඳව ගන්නා පිළිවෙත පිළිබඳව ඉදිරියේදී අපි බලමු. දැනට ඒ පිළිබඳව ඩොලර් නිකුත් කිරීමක් කරනවා, තෙල් මිලදී ගන්න ඩොලර් නිකුත් කරනවා කියන එක තමයි මහ බැංකුව පැත්තෙන් කියවෙන්නේ. මේ අතරේ ඊයේ දවසේදී සෞඛ්‍ය කටයුතු, රෝහල් කටයුතු අඩාල වූ අඩපණ වූ තත්ත්වයක් දකින්නට ලැබුණා. ඒ පිළිබඳව වාර්තා අද බොහෝ පුවත්පත්වල දකින්නට පුළුවන්. ලංකාදීපේ වාර්තා කරන සෞඛ්‍ය සේවකයෝ පැය 5ක වැඩ වැරුමක, ඊළඟට අද වාර්තා කරනවා සෞඛ්‍ය වර්ජනයෙන් රෝහල් රැසක කටයුතු අඩපණයි, රෝගීන් රැසක් දැඩි පීඩාවට ලක් වුණා කියලා. ඊළඟට අපි බැලුවාම අනිකුත් පුවත්පත්වල මේ පිළිබඳව තියෙන වාර්තා වෙතත් අවධානය යොමු කරමු. අරුණ පුවත්පත ඉතාම සංවේදී ඡායාරූපයක් ගෙනීමෙන් ඔවුන් මේ කාරණාව වාර්තා කරන්නේ. ඉල්ලීම් කිහිපයක් මුල් කර ගනිමින් සෞඛ්‍ය ක්ෂේත්‍රයේ වෘත්තීය සමිති ඊයේ ජාතික රෝහල් ඉදිරිපිට උද්ඝෝෂණයේ යෙදුණු ආකාරය සහ ඒ දෙස බලමින් රෝද පුටුවක ගමන් කරන ආබාධිතයෙකුගේ ඡායාරූපයක් තමයි අපට දකින්නට ලැබෙන්නේ. රෝගියෙකුගේ ඡායාරූපයක් අපට දකින්නට ලැබෙන්නේ. රෝගීන් දැඩි පීඩාවකට පත් වුණා කියලා තමයි කියන්නේ මේ රෝහල් සෞඛ්‍ය සේවයේ හෙද වැඩවැරුම නිසා. අද මව්බිම පුවත්පතත් වාර්තා කරනවා සෞඛ්‍ය වැඩවැරුමින් රෝහල් වැඩ අඩාලයි, රෝගීන්ට දැඩි දුෂ්කරතා පැමිණි බව. ඊළඟට අපි දිනමින පුවත්පතට අවධානය යොමු කිරීමේදී එහි සඳහන් වෙන්නේ මේ පිළිබඳව මෙවැන්නක්. සෞඛ්‍ය වර්ජනය අසාධාරණයි, රෝගීහු පෙන්වා දෙති කියලා. රෝගීන්ගේ පැත්තෙන් ගත්තොත් එහෙම කවුරුත් මේක සාධාරණයි කියාවි කියලා අප විශ්වාස කරන්නේ නැහැ. මොකද ඔවුන් හැමෝම එන්නේ බේත් ටික අරගෙන යන්න ප්‍රතිකාර ලබා ගැනීම සඳහා. එතකොට ඒ එන අයගේ කටයුතු කරගන්න බැරි වුණාම ජනතාව මෙතනට එන්නේ යමක් කමක් කරගන්න පුළුවන් ආර්ථික ශක්තියක් තියෙන අයට වඩා රෝහල් වලට, රජීය රෝහල් වලට ඇවිල්ලා බේත් ටික අරගෙන යන්නේ කවුද කියන්නේ අපි අමුතුවෙන් කියන්න ඕනේ නැහැ. ඒ නිසා ඒ ජනතාව පීඩාවට පත් වුනහම ඒ අසාධාරණකම පෙන්වා දෙනවා. කෙසේ හෝ වේවා ඔවුන්ගේ පැත්තෙන් මේ වැඩ වැරුමේ යෙදෙන පාර්ශවයේ පැත්තෙන්, හෙද කාර්ය මණ්ඩල පැත්තෙන් කියන කාරණාව තමයි ඔවුන්ට දැනට ලබා දෙමින් තිබූ 7500 දීම නම මේ කොවිඩ් වසංගතය අවසන් වනතුරු ලබා දිය යුතුයි සහ ඒ ඇතුළුව ඉල්ලීම් කීපයක් තමයි ඔවුන් මෙහිදී ඉදිරිපත් කොට තිබෙන්නේ. ඉන් පස්සේ අපි දිනමින පුවත්පතේ තවත් වැදගත් ප්‍රධාන සිරස්තලයක් වෙත අවධානය දෙන්නට සූදානම්. සෞඛ්‍ය නිර්දේශ අනුව පාසල් ආරම්භීමට සූදානම් අධ්‍යාපන අමාත්‍යාංශයේ ලේකම් මහාචාර්ය කපිල සී පෙරේරා මහතා උපුටා දක්වමින් මේ වාර්තාව පත්තරේ ගෙන එන්නේ. හැබැයි රාජ්‍ය සූදානම් වුණාට, අධ්‍යාපන අමාත්‍යාංශය සූදානම් වුණාට ඒ පිළිබඳව මාර්ගෝපදේශ සැකසෙමින් තිබුණාට ගුරු සංගම් පැත්තෙන්, ගුරු විදුහල්පති සංගම් ඒකාබද්ධ මාධ්‍ය හමුවකදීත් සඳහන් කරන්නේ පාසල් පටන් ගත්තත් සේවයට එන්න ගුරුවරු සූදානම් නැහැ කියලා. නමුත් දැනටමත් මේ සංගම් නායකින් මෙලෙස ප්‍රකාශ කළාට දැනටමත් ඇතැම් ගුරුවරු මාර්ගගත ක්‍රමයට පවා ඉගැන්වීම් ආරම්භ කරලා තිබෙනවා. ඇතැම් පාසල් ආරම්භ කරලා තිබෙනවා. ඒ නිසාම ඇතැම් අයට තර්ජන ගර්ජන එල්ල වෙනවා කියන චෝදනාවත් මේ සංගම් පැත්තට යොමු වෙනවා කියන එකත් විශේෂයෙන් සඳහන් කරන්නට ඕනේ. තවත් විවිධ වූ කාරණා මුණ ගැසෙනවා අද දවසේ ඔබට ඉදිරිපත් කරන්න තිබෙන ඊට පෙර කෙටි විරාමයක්.
යලිත් කාරණා කිහිපයක් වෙත අවධානය යොමු කරමු. ඒ අනුව අවසාන වශයෙන් අපි අවධානය දුන්නේ පාසල් ආරම්භීමේ සූදානම පිළිබඳව. කෙසේ වෙතත් මේ අපි ඒ අතරට එක්කසු කළ ගුරු විදුහල්පති සංගම් තවමත් දක්වන විරෝධය පිළිබඳව සහ පාසල් රැත් තමන් අධ්‍යාපන කටයුතු සඳහා සහභාගී නොවන බව ප්‍රකාශ කිරීම ගැන කොහොමුණත් මේ අතරේ මහින්ද අමරවීර අමාත්‍යවරයා පසුගියදා ප්‍රකාශ කර තිබුණා ඔවුන්ගේ ගුරුවරුන්ගේ ඉල්ලීම් 11න් 10ක් පමණම ඉදිරි අයවැය සමග ක්‍රමානුකූලව ලබා දීම සඳහා කටයුතු කරන බව අවධානය යොමු වෙලයි තිබෙන්නේ කියලා. මේ අතරේ අපි මව්බිම පුවත්පතේ ප්‍රධාන සිරස්තලයේ අද දකිනවා යාල ප්‍රේරණ කලාපයේ අක්කර 40ක් හෝටලයක් හදන්න වනසලා කියලා පුවතක්. වැවකුත් හදලා ගම්මුන්ගෙන් දැඩි විරෝධයක් මේ පිළිබඳව එල්ල වෙලා තියෙනවා කියලත් අද වාර්තා කරනවා මව්බිම පුවත්පත ප්‍රධාන සිරස්තලයේ විදිහට. ඊළඟට අපි දිනමින පත්තරේ දකිනවා පානම නව ආරක ඉඩම් මංකොල්ලයක්. විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතායි මේ පිළිබඳව කාරණා හිලිදරව් කරන්නේ. ඔහු එහි සංචාරයක යෙදලා තිබෙනවා මේ පිළිබඳව සොයා බැලීම සඳහා. ඉදී මහා සංඝරත්නය ඇතුළු පාර්ශ්ව කිහිපයක් එක්ක සාකච්ඡා කළා කියලා දිනවින පුවත්පත අද වාර්තා කරනවා. දේපොළ ලියාපදිංචි කරගන්න කොළඹ නාගරික කොමසාරිස් නීතිඥ රෝෂිනී දිසානායක පුටා දක්වමින් අද දිනවින පුවත්පත ගෙනෙන තවත් වාර්තාවක් තමයි මේ කොළඹ මහනගර සභා සීමාව තුළ පිහිටි ලියාපදිංචි නොකළ පෞද්ගලික දේපොළ ලියාපදිංචි කරන ලෙස කොළඹ නාගරික කොමසාරිස්තුමිය මේ අනුව ඒ අදාළ හිමිකරුවන් වෙත දැනුම් දීමක් සිදු කරනවා. මේ අතරේ විපක්ෂය මල්වතවාස්ගිරි මහානායක ස්වාමින් වහන්සේලා බැහැදකීම සඳහා ගියා. එහිදී මේ යුගදනවි බලාගාරය පිළිබඳව තමයි මතභේදයට ආందోලනයට තුඩු දීලා තියෙන මේ බලාගාරය පිළිබඳව කාරණා තමයි ඔවුන් ඉදිරිපත් කරනු ලැබුවේ. යුගදනවි කොටස් 40ක් ඇමරිකාවට දීම ගැන අධ්‍යයනය කර ප්‍රකාශයක් කරනවා කියලා අස්ගිරි මහානායක වරකාගොඩ ශ්‍රී ඥානරත්න මහානාහිමියන් කළ ප්‍රකාශය පිළිබඳව අද දිනමින පුවත්පත වාර්තා කරනවා. මේ පිළිබඳව සොයලා බලලා කරුණු අධ්‍යයනය කරලා තමන් වහන්සේලාගේ මතය ඉදිරිපත් කරනවා කියලා තමයි මහානායක ස්වාමීන් වහන්සේලා ප්‍රකාශ කරන්නේ. ඒ අතරේ අපිට දකින්නට පුළුවන් පොදු ජන පෙරමුණේ මහලේකම් නීතිඥ සාගර කාර්යවසම් පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා කර තිබෙන ප්‍රකාශයක් යෝග්‍යතාවක ගිවිසුම අත්සන් කළ පමණින් ඇමරිකාවට අපිට බලපෑම් කරන්න බෑ කියලා තමයි ඔහු මේ පිළිබඳව ප්‍රකාශ කරලා තියෙන්නේ. ඒතර මේ ගිවිසුම් ගත වූ පමණින් ඇමරිකාවට අපිට බලපෑම් කරන්න බෑ කියලා එක පැත්තකින් කියනවා. ඒ වගේම ඔහු තවදුරටත් කියනවා වසර 15ක පමණ කාලයකට තමයි මේ විකිණීමක් නෙමෙයි වසර 15ක කාලයකට 140ක කොටස් ඔවුන්ට නිකුත් කළා කියලා තමයි සඳහන් කරන්නේ. එහි ප්‍රතිලාභයෙන් පසුව මේ රටට ලැබෙන බව විදුලි බල මණ්ඩලය යටතට සම්පූර්ණයෙන් ලැබෙන බව ඔහු සඳහන් කරනවා. නමුත් දිගින් දිගටම මේ පිළිබඳව ප්‍රශ්න කිරීම සහ මේ පිළිබඳව විරෝධය පෑම් අපට දකින්නට ලැබෙනවා. ඒ අතරේ රජය දුන් සහන් නිසා පාරිභෝගිකයන් කෝටි 2840ක විදුලි බිල් ගෙවා නැහැ කියලා අද දිනමින ප්‍රධාන සිරස්තලයේම වාර්තා කරනවා. කොවිඩ් වසංගතයේ හේතුවෙන් රජය විසින් ලංකා විදුලි පාරිභෝගිකයන්ට දුන් සහන හේතුවෙන් මෙරට ග්‍රහස්ත විදුලි පාරිභෝගිකයන්ගෙන් ඔවුන් භාවිත කළ විදුලි ඒකක සඳහා මෙලෙස රුපියල් කෝටි 2840ක් ලංකා විදුලි බල මණ්ඩලයට අය කර ගැනීමට නියමිතව තිබෙනවා. එක පැත්තකින් විදුලි බල මණ්ඩලය මැසුවිලි නගනවා, අනෙක් පැත්තෙන් ජල සම්පාදන මණ්ඩලය මැසුවිලි නගනවා බිල් ගෙවලා නැහැ කියලා. ඒ නිසා ඉදිරියේදී කප්පාදු කිරීම කරන්නට වේවි කියනවා. ඒ අතරේ යම් සහන ලබා දෙනවා බිල් ගෙවන්න කොටස් වශයෙන් හරි ගෙවන්න කියලායි මේ කියන්නේ. කෙසේ හෝ වේවා බිල් ගොඩ ගහ ගන්න නැතුව පුළුවන් විදියට හරි ගෙවන්න කියන එක කියන්නේ. එහෙම නොවුනොත් ඉදිරියේදී සැපයුම ලබා දීමේ දැඩි දුෂ්කරතාවලට මේ ආයතන මුහුණ දෙන නිසා ඇමරිකන් සමාගමේ ගෑස් වලින් වසර 5කදී කෝටි 4000කට අධික ලාභයක් ලැබෙනවා කියලා විදුලි බල මණ්ඩල පාලන අධිකාරිය උපුටා දක්වමින් අද ගෙනෙන වාර්තාවක් දිනමිනේ තියෙනවා. යුගදන විහා කැලණිතිස්ස බලාගාර දෙකට ඇමරිකන් සමාගමෙන් ගෑස් ලබා ගැනීමෙන් වසර 5කදී රටට ලැබෙන ලාභය රුපියල් කෝටි 4000කට අධිකයි කියලා තමයි විදුලි බල මණ්ඩල පාලන අධිකාරිය ගණන් බලලා ප්‍රකාශ කරන්නේ. ඒ අතරේ අපි අවධානය යොමු කරනවා අන්තර්ජාතික සංවිධාන වලින් නැමැති GL පීරිස් කරන ඉල්ලීම පිළිබඳව සහ
කරන ප්‍රශ්න කිරීම දිනමින වාර්තා කරනවා අද මෙලෙස ලොවම සසල වී සිටින මොහොතක මෙරට අභ්‍යන්තර ප්‍රශ්නවලට ප්‍රහාර එල්ල කිරීම සුදුසුද කියලා තමයි ඔහු ජාත්‍යන්තරයෙන් ප්‍රශ්න කරන්නේ. ඊළඟට අපි දිවයින පුවත්පතට යොමු වෙමු. දිවයින පුවත්පතට යොමු වීමේදී අපට දකින්නට පුළුවන්කම තිබෙනවා මෙන්න මෙවැනි සිරස්තලයක් වාර්තා වෙලා තියෙනවා. හෝටල් නිරෝධායනයට තිත තැබූ කටුනායක PCR රසායනාගාරයේ වැඩ එක දවසෙන් නවතී කියලා. දැන් කටුනායකින් එන මගින් ගුවන් මගින්ව විවිධ හෝටල් වල නිරෝධායනයට යොමු කරනවා කියන චෝදනාව නැගුණා. ඊට පස්සේ මේ පිළිබඳව සොයා බැලීමේ කරන අනතුරුව ඒ පිළිබඳව පහසුකම් තිබෙනවා කියලා කටුනායක ගුවන්තොටුපළ පරිසරය තුළම PCR පරීක්ෂණ කරලා ඉතාම කෙටි කාලයක් ඇතුළත එහෙම නැත්නම් ඇන්ටිජන් පරීක්ෂණ වලින් පස්සේ කෙටි කාලයක් ඇතුළත ජනතාවට තමන්ගේ නිවෙස් බලා හෝ ඉදිරි කටයුතු සඳහා ඔවුන්ව පිටත් කිරීම පිළිබඳව තීරණයක් ගත හැකි කියලා. ඒ කටයුතු ආරම්භ වුණා. නමුත් ආරම්භ වෙලා කෙටි කලකින්ම එක දවසෙන්ම වැඩ නැවතුණා කියලා අද පුවත් වාර්තා අතරේ අපිට දකින්න පුළුවන්. දිවයිනේ පමණක් නෙවෙයි අනෙක් පුවත්පත්වලත් මේ පිළිබඳව වාර්තා තියෙනවා. ඉන් පස්සේ අපි මේ නැවත යුගදනවි බලාගාරය පිළිබඳ කාරණාවක් ඉදිරිපත් කරන්න වෙනවා. දකින්නවා ටිල්වින් සිල්වා මහතාගේ ප්‍රකාශයක් දිවයිනේ තියෙනවා. ඔහු කියන්නේ යුගදනවි ඇමරිකාවට දීමේ හෙජින් ගිවිසුම් වැනි මහා අපරාධයක් කියලා තමයි ඔහු කියන්නේ. ඊළඟට අපි මේ අර කලින් ඉදිරිපත් කර කාරණාවට අදාළවත් වාර්තාවක් දක්වනවා. එවැනි නතර කිරීමක් නැහැ කියලා ගුවන්තොටුපළ හා ගුවන් සේවා සමාගමේ උපසභාපතිවරයා පුටා දක්වමින් කියනවා. ඒ අර හෝටල් නිරෝධායනයට තිත තබමින් කටුනායක ගුවන්තොටුපළ පරිශ්‍රම නිරෝධායන ක්‍රියාවලිය ආරම්භ කිරීම පිළිබඳව. ඊ අතරේ දැන් මේ වෙනකොට මේ යම් ගැටලු කාරණා විශේෂයෙන් යුගදනවි බලාගාරය මේ ආදී යම් කාරණා පාදක කරගනිමින් ආණ්ඩුවේම පක්ෂ අතර යම් මතභේදාත්මක තත්ත්වයක් උද්ගත වෙලා. සුළු පක්ෂවලට ආණ්ඩුවෙන් යන්න ඕනෑ නම් දොර ඇරලා කියලා අගමැති උපුටා දක්වමින් අද දිවයින වාර්තාවක් ගෙනෙනවා. අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා කර තිබෙන ප්‍රකාශයක් පිළිබඳව දිගින් දිගටම යම් සාකච්ඡා පැවැත්වුණා. හැබැයි ඒවා විසඳුම් රහිතව අවසන් වූ අවස්ථා බොහොමයි. මේ පක්ෂ නායකයොත් විටින් විට රැස් වෙමින් සාකච්ඡා කරනවා රටේ ගන්න යම් තීන්දුව තීරණ පිළිබඳව. කැබිනට් මණ්ඩලයේ ගන්න තීන්දුව තීරණ පිළිබඳවත් සමහර ඒවා පිළිබඳවත් ඔවුන් සෑහීමකටපත් නොවන බවක් තමයි පෙනෙන්න තිබෙන්නේ. එළියට ඇවිල්ලා කියන කතායක ඒ අතරේ පොදු ජන පෙරමුණේ මහලේකම්වරයා අවස්ථා කිහිපයකදීම ප්‍රකාශ කරනවා ඒ පිළිබඳව ඒ තැන්වලදී කතා කරනවා හැරෙන්න. ඉන්පස්සේ වෙනම ඇවිල්ලා කරන ප්‍රකාශ පිළිබඳව Taman කනගාටුවටපත් වෙනවා කියලා කෙසේ හෝ වේවා ආණ්ඩුව අභ්‍යන්තරයේ පක්ෂ අතර යම් ගැටලුකාරී තත්ත්වයක් තිබෙන බව බොහොම පැහැදිලි කාරණාවක් විදිහට පෙනෙන්නට තිබෙනවා. නමුත් ඔවුන් එය විග්‍රහ කරද්දී එය ආණ්ඩුවේ තිබෙන ප්‍රජාතන්ත්‍රවාදය විදිහට තමයි හඳුන්වා දෙන්නේ. මේ අතරේ අද පුවත්පත වාර්තා කරනවා කෝටි 22ක රත්රන් කටුනායකින් අත්අඩංගුවට ගැනීමක් පිළිබඳව රේගු මද්‍රව්‍ය පාලන අංශයේ නිලධාරීන් පිරිසක් විසින් මේ වැටලීම කරලා අත්අඩංගුවට අරන් තියනවා කියලා තමයි කියන්නේ. ව්‍යාජ ව්‍යාපාර නම් භාවිත කරමින් එක්සත් අරාබි එමිරේට් රාජ්‍යයේ ඩුබායි නුවර සිට මෙම රත්රන් තොගය කුරිය පාර්සලයක් විදිහට එවලා තියනවා කියලා සඳහන් කරනවා රේගු නියෝජ්‍ය රේගු අධ්‍යක්ෂවරයා උපුටා දක්වමින්. ඉන් පස්සේ අපි ලංකාදීප පුවත්පතට තවදුරටත් අවධානය දෙද්දී අපට මුණ ගැසෙනවා මෙන්න මෙවැනි වාර්තා. ශ්‍රී ලංකාව එක්ක සහයෝගයෙන් වැඩ කරන්න නෝර්වේ නව මන්ත්‍රීණී ගුණරත්නම් එරට නව ආණ්ඩුවට කියයි. අපේ රටේ තරුණියක් නෝර්වේ පාර්ලිමේන්තුව නියෝජනය කරනවා. ඇය නෝර්වේ සහ ශ්‍රී ලංකාව අතර සහයෝගීතාව ගොඩනැංවීම සඳහා පාලමක් ලෙස කටයුතු කරාවිද කියන ප්‍රශ්නයයි පත් වුණා කියපු ප්‍රවෘත්තිය ඇසුණු සැනින්ම බොහෝ දෙනා වෙත ආපු සිතුවිල්ලක්. එය ක්‍රියාවට නංවන්න උත්සුක වෙනවා කියලා තමයි මේ සටහනේ නම් දැක්වෙන්නේ. වල්වැදුණු ශාක්‍යපුරේ බෞද්ධ සංචාරක කලාපයක් රාජ්‍ය ඇමති බේරුගොඩ පියවර ගනී කියලා සඳහන් කරනවා. ඒ ලංකාදීප පුවත්පතේ මැනිකේට රටවලින් ප්‍රසංග ගලාගෙන එයි. යහනි ඩිසිල්වට මේ මැනිකේ මගේ හිතේ ගීතයෙන් ලොවක් වසගයට ගත්තු ඇයට ලොවේම අවධානය දිනාගත්තු ඇයට බොහෝ රටවලින් ප්‍රසංග සඳහා ඇරයුම් ලැබෙනවා කියලා ලාංකික ශිල්පිනියක් විදිහට ඇය පිළිබඳව සතුටින් ආඩම්බරෙන් අපි මේ කාරණාව ඉදිරිපත් කරන්නේ. ඇෆ්ගන් පිරිමින්ට රැවුල කැපීම තහනම් තලේබාන් වරුන් බාබර්ලාට නියෝග කරති කියලා දැන් මේ වෙනකොට තලේබාන් පාලනය දැඩි නීති රීති ක්‍රියාත්මක කරමින් ඉන්නවා. ඒ වගේම කාන්තාවන්ට දැරිවියන්ට දැඩි ආඩන්තේටම මේ තුල වන බව තමයි
තමයි සඳහන් වෙන්නේ. මාධ්‍යයට පවා විශේෂයෙන්ම දරුවන්ගේ අධ්‍යාපනය සම්බන්ධව කාන්තාවන්ට අධ්‍යාපනය ලැබීමේ අයිතිය වුන් අහිමි කරලා තිබෙනවා කියලා ඇෆ්ගන් තාලිබාන් පාලනයට චෝදනා එල්ලවන පසුබිමක් නිර්මාණය වෙලා තිබෙනවා. මේ අධිකාරණ ආද අපට මුණ ගැසෙද්දී ඉන්දියාවෙන් ගෙන්නූ කෝටි 35ක කහටුන් 700ක් වරායේ හිර වෙලා තිනවා. නිදහස් කර දෙන්නයි ආනයනකරු රජයෙන් ඉල්ලයි කියලා තද වාර්තා අපට දකින්නට ලැබෙනවා. ඒ වගේම ඉදිරි කාලයේදී වාහන ගෙන්වීම පිළිබඳව ඩොලර් වලින් බදු ගෙවුවොත් වාහන ගෙන්වන්න අවසර ලැබෙනවා කියලා මහ බැංකුව අධිපති අජිත් නිවාඩ් කබ්‍රාලු පුටා දක්වමින් අද අරුණ පුවත්පත වාර්තාවක් ගෙනෙද්දී රුපියල් නොකල ඇමරිකන් ඩොලර් මිලියන 345ක් අපනයනකරුවන් අතේ තියන් ඉන්නවා කියලත් මහ බැංකුව පුටා දක්වමින්ම අරුණ පුවත්පත තවත් වාර්තාවක් ගෙනෙනවා අපට දකින්නට පුළුවන්කම තිබෙනවා. ඉන්පස්සේ මේ වෙලාවේ කතා බහට ලක් වෙන චෝදනාවකට ලක් වෙලා ඉන්න ඩී.බී. හේරත් රාජ්‍ය අමාත්‍යතුමා Tamanට එල්ලවන චෝදනාව පිළිබඳව ලබා දෙන පිළිතුර අපට දකින්නට පුළුවන්කම තිබෙනවා. මව්බිම පුවත්පතේ ඇඳන් වලට වැය වුණේ 2,36,000යි. මිලට ගත්තේ දැව සංස්ථාවෙන්. නාමල් කරුණාරත්නගේ ප්‍රකාශය ද්වේෂ සහගතයි කියලා ඩී.බී. හේරත් මහතා Tamanට ලබා දුන්න නිල නිවසේ ඉඳන් ඒ සම්බන්ධව බඩු බාහිර ආදී මිලදී ගත්තු බිල්පත් මාධ්‍යවේදීන්ට ඉදිරිපත් කරමින් ඊයේ යම් මාධ්‍ය හමුවක් පැවැත්වුවා. එහිදී ඉදිරිපත් කළ කාරණා මේ නිවස අලුත් වැඩියා කරන්න ලක්ෂ 50ක් ගියා කියලා නාමල් කරුණාරත්න මහත්මයා චෝදනා කරා. 48 ලක්ෂ ඉක්මවන බිලක් ඩී.බී. හේරත් අමාත්‍යතුමාත් පෙන්වනවා. මොකද මේ නිවස ගරා වැටලා තිබුණේ එය ප්‍රතිසංස්කරණයට සිදු වුණා කියලා තමයි එහි නම් සඳහන් කළේ. මේ අධිකාරණ ආද දවසේ අපට මුණ ගැසෙද්දී අප සූදානම් වෙන්නේ විරාමයකට යන්න. විරාමයෙන් අනතුරුව දවසේ පිළිසඳර සමග අපි මුණ ගැසෙමු. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.